Chinese GN1 ඕලොක් මැෂින් එකේ සහ Indian DC1 ඕලොක් මැෂින් එකේ බ්ලේඩ් ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද? මැහුම් පළල වැඩි කරන්නේ කොහොමද? මැහුම් ලං කරන්නේ කොහොමද? මැහුම් ඈඩ් කරන්නේ කොහොමද? GN1 එක සහ DC1 එක බොහෝ දුරට සමානයි චීනයේ සහ ඉන්දියාවේ නිෂ්පාදනය කළාට. මැෂින් එකේ වෙනස්කම් කරනකොට මේ වීඩියෝ එකේ බලලා අපි හිතමුකෝ ඔයා මොකක් හරි වෙනස්කමක් කරනවා කියලා. අනේ එන තද කරනකොට මෙතෙන්ට තියලා තද කරන්න ඕනේ, අතෙන්ට තියලා තද කරන්න ඕනේ කියලා කට් මාක් නැහැ, මාක් කරලා නැහැ. ඒ අවස්ථාවේ මැෂින් එක හැසිරෙන්නේ කොහොමද? පාර්ට්ස් මොන විදිහටද තියෙන්නේ? අන්න ඒ වගේ අවබෝධයක් ඇතුව තමයි මේක කරන්න ඕන. ඉස්සෙල්ලාම බලමු ස්ටිච් ලෙන්ත් එක. එහෙම නැත්නම් මැහුම් වල දුර ලං කරන්නේ ඈඩ් කරන්නේ කොහොමද කියලා. ස්ටිචස් දෙකක් අතරේ දුර. මැෂින් එකේ පිටිපස්සේ තියෙනවා පේනවා ඇති මම දැන් සයිස් 7 අතුරකින් බුරුල් කරනවා ස්ටිච් රෙගියුලේටරේ තියෙන නට් එක. මේ නට් එක බුරුල් කරලා අපිට පුළුවන් මේ රෙගියුලේටර් එකේ ආම් එක මේන් ෂාෆ්ට් එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන ආම් එක පහළට තල්ලු කරලා මැහුම් ලං කරන්න ඕනේ. ඒ වගේම ස්ටිච් රෙගියුලේටරේ උඩට ඒ කියන්නේ පිටිපස්ස පැත්තට අරගෙන මැහුම් වල පරතරය ඈඩ් කරන්න. මේ වැඩේ කරනකොට හොඳින් මතක තියාගන්න අනවශ්‍ය විදිහට ඉස්සරහට පස්සට ගත්තාම සමහරක් වෙලාවට සමහරක් මැෂින් හිර වෙනවා. ඒකට හේතුව තමයි කාලයක් එක දිගට මැෂින් එක දුහලා ඒ විදිහට හැඩ ගැහිලා තියෙන නිසා අපි අලුතින් ඇඩ්ජස්ට් කරලා නට් එක තද කරන තැන ගෙවිලා සුමට වෙලා නැති නිසා රෙගියුලේටර් එක හිරවීම නිසා මැෂින් එක කරකවනකොට හිර වෙනවා වෙන්න පුළුවන්. අනිත් කාරණාව තමයි රෙගියුලේටර් එකේ නට් එක ආයේ අපිට අවශ්‍ය තැනින් තියලා තද කරනකොට අනවශ්‍ය විදිහට තද කරන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට විතරක් තද කරන්න. අපි මැහුමේ පළල අඩු වැඩි කරනකොට අපර් බ්ලේඩ් එක. ඒ කියන්නේ මේ උඩ තියෙන බ්ලේඩ් එක මේ විදිහට එහාට මෙහාට යන්න ඕනේ ඇඟිල්ලෙන් තද කරනකොට එතකොට තමයි අපි යට බ්ලේඩ් එක ඇඩ්ජස්ට් කරලා අපිට ඕන ප්‍රමාණයට තිබ්බාම මැහෙන ප්‍රමාණය වෙනස් වෙන්නේ. මේ යට තියෙන ඇනේ ඉස්සෙල්ලාම බුරුල් කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් බ්ලේඩ් එක ඇඩ්ජස්ට් කරන්න. මේ විදිහට ඇඟිල්ලෙන් තද කරනකොට අපර් බ්ලේඩ් එක හිරමෙට යන්නේ නැත්නම් එතනට තෙල් ටිකක් දාලා ස්ප්‍රින් එකටයි ඒ ෂාෆ්ට් එක ඇතුළට තෙල් ටිකක් දාලා ඒක හිරමෙට යන විදිහට හදා ගන්න. අතින් තෙල් දාලා හිරමෙට කරලා හදන්න නැත්නම් අපිට බ්ලේඩ් එක ඇඩ්ජස්ට් කරන්න බැරුව යනවා. ඊට පස්සේ අපි යට ඇනේ බුරුල් කරන්නේ. මේ විදිහට වම් පැත්තේ තියෙන ඇන දෙකෙන් යට තියෙන කුඩා ඇනය තද කිරීමෙන් සහ බුරුල් කිරීමෙන් බ්ලේඩ් එක වම් පැත්තට සහ දකුණු පැත්තට අරගෙන අපිට මැහෙන මැස්මේ පළල අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ තේරෙන්නේ නැති පේනවා ඇති බෝ සුළු වශයෙන් බ්ලේඩ් එක වම් පැත්තට සහ දකුණු පැත්තට යනවා. මෙහෙම වමට සහ දකුණට ගැනීමෙන් දකුණු පැත්තට ගැනීමෙන් පළල වැඩි වීමත් වම් පැත්තට ගැනීමෙන් මැස්මේ පළල අඩු වීමත් සිද්ධ කරගන්න පුළුවන්. කලින් මැෂින් එකේ මහානගොඩ නූල් ලස්සනට තිබුණා. දැන් කැතයි. එක නූලක් බුරුල්, තව නූලක් තදයි. ඒකට හේතුව තමයි ඔබ මැෂින් එකේ සිදු කරපු වෙනස්කමට සාපේක්ෂව නූල් වල ටෙන්ෂන් එක වෙනස් කරපු නැති එක. දැන් ඔබට ඒකත් හදන්න වෙනවා. ඒක හදන්න ඕනේ මැෂින් එකට රෙද්දක් දාලා මහන ගමන් තද නූල බුරුල් කරන්න, බුරුල් නූල තද කරන්න. මම මේ ඔබට පෙන්වන ටෙන්ෂන් තුනෙන් පුළුවන් වෙන වෙනම නූල් තුන තද කිරීම සහ බුරුල් කිරීම කරන්න. ඉතින් මැෂින් එකට දිග රෙදි පටියක් වගේ එකක් දාලා අඟල් කීපයක් මහනවා, මැහෙන්නේ කොහොමද කියලා බලනවා, බුරුල් කරන්න ඕන නූල බුරුල් කරනවා, තද කරන්න ඕන නූල තද කරනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් කලින් තිබුණ විදිහටම මැෂින් එකේ මැස්මේ නීට් එක හදාගන්න.